වාසනාවන්ත දවසක් වේවා ඔයාල හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට අදිරුධිර පීඩනයේ තියන අය අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න අදිරුධිර පීඩනය හැදුණු වෙලාවට ඒක යථා තත්ත්වයට ගන්න මේ ඖෂධීය තේපානේ ඔයාලට ඉක්මනටම හදලා බොන්න පුළුවන් ඒ වගේම මේ තේපානේ නිතර නිතර භාවිතයෙන් ඔයාලට කොලෙස්ටරෝල් මට්ටමත් අඩු කර ගන්න පුළුවන් පරේෂණ වලින් හෙලි වෙලා තියෙන විදිහට මේ ලෙඩ දෙක තියන අයට රතුවල සහ සුදුලුණු කියන්නේ ගොඩක් සෞඛ්‍ය වාසි ලබා ගන්න පුළුවන් ස්වාභාවික ආහාර දෙකක් අදිරුධිර පීඩනය නිසා කෙනෙකුට ඇතිවෙන්න පුළුවන් භයානක ලෙඩ රෝග 6ක් ගැන මේ පින්තූරයේ සඳහන් වෙනවා ආඝාතය ඇස්පෙනීම දුර්වල වීම හදවත් රෝග ඒ වගේම වකුගඩු රෝග ලිංගික දුර්වලතා ඒ අතර වෙනවා පුංචි කුරුඳු කෑල්ලක් අරගෙන තියෙනවා සුදුලුණු බික් තුනක් අරගෙන තියෙනවා සුදුලුණු බික් තුන සුද්ධ කරලා පුංචි කෑලි වලට කපා ගන්න ඕනේ සුදුලුණු භාවිතයෙන් මගින් අදිරුධිර පීඩනය පාලනය කරගන්න කොලෙස්ටරෝල් ප්‍රමාණය අඩු කරගන්න එමගින් හෘද රෝග අවදානම අඩු කරගන්න පුළුවන් මීළඟට මම අඟල් දෙකක විතර රතුවල කෑල්ලක් අරගෙන පොත්ත අයින් කරලා පොඩි කෑලි වලට කපා ගන්නවා අධ්‍යයන වලින් හෙළි වෙලා තියෙන විදිහට බීට් පරිභෝජනයෙන් පැය කිහිපයකට පස්සේ රුධිර පීඩනය සැලකිය යුතු ලෙස අඩු කර ගන්න පුළුවන් කියලා සඳහන් වෙනවා ඒ වගේම අමු බීට් යුෂ සහ පිසු බීට් දෙකම රුධිර පීඩනය අඩු කිරීමට සහ දැවිල්ල අඩු කිරීමට ඵලදායී බව සොයාගෙන තියෙනවා मैंने मे विधि कोमटी का खपा गत्ता गिंदर सामान्य गिंदरे तेने मामे वालंदर वतुर वीदुर एकाक दागाना वतुर मिल लीटर तुंसी अक्केतरा මේ විදිහට වතුර ටික නටනකොට කපාගත්තු සුදු ලුණු රතුවල ටික එකතු කරගන්න ඕනේ. මේක පියනෙන් වහලා විනාඩි 2ක් තඹ ගන්න ඕනේ. වැඩි වෙලා තඹ ගන්න එපා. මේ තේනේ විනාඩි 2කට පස්සේ මම දැන් මේ විදිහට පෙරා ගන්නවා. මේක මම මේ විදිහට වීදුරුවකට දා ගන්නවා. මේක ඔයාලට පානය කරන්න පුළුවන් උදෑසන හිස් බඩට එහෙමත් නැත්නම් උදෑසන ආහාරයෙන් විනාඩි 30කට පස්සේ එහෙමත් නැත්නම් දහවල් ආහාරයෙන් විනාඩි 30කට පස්සේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ඉතින් නිරායස් YouTube channel එක subscribe කරලා තියාගන්න ඔයාලට එතකොට මේ වගේ ඖෂධීය දේවල් ගැන ගොඩක් වීඩියෝ ඉදිරියේදීත් බලන්න පුළුවන් तब तो वीडियो के किंग हम अटत्वा पवले हेमोटम दीर्घायुष वेवा।